යාළුවනේ ඔයගොල්ලන්ව සාදරයෙන් හැමදාම වගේම පිළිගන්නවා ක්‍රීඩු ටෙක් කන් YouTube channel එකට. හොඳයි අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ කොහොමද හරියටම YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඉස්සෙල්ලාම YouTube application එක මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන ඔයගලන්ට යටට ගියාම බලා ගන්න පුළුවන් ප්ලස් මාක් එකක් තියෙනවා. ඒ මාක් එක ඉස්සරහ ක්ලික් කරන්න. ඊට පස්සේ එනවා ඔයගලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් create යටතේ create a short upload a video go live කියලා. අපි මෙතන මැද තියෙන upload a video කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගලන්ගේ device එකේ තියෙන videos එනවා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට කැමති වීඩියෝ එකක් select කරගන්න. මම මේ වීඩියෝ එක select කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා next කියලා icon එකක් උඩ මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ icon එක ඉස්සරහ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන add details කියලා එනවා. title එකක්, description එකක්, location එකක්, playlist එකක් add කරගන්න. එහෙනම් අපි යන් ඒ ටික add කරගන්න. ඊට පස්සේ මෙතන title එක මම දෙනවා iPhone 12 Pro Max කියලා. මේ වීඩියෝ එකේ අන්තර්ගතය දෙන්න ඕනේ. Pro Max කියලා මම මෙතන type කරලා ඉවරලා තව ටිකක් යනට ගියාම add description එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන description එකක් add කරගන්න තියෙන්නේ. මම මෙතන subscribe කියලා add කරගන්න. subscribe කියලා add කරගත්තා මම. ඕගලන්ට ඕන දෙයක් add කරගන්න පුළුවන්. ඕගලන්ගේ channel එකේ link එක හරි නැත්නම් ඕගලන්ගේ වීඩියෝ එකේ අන්තර්ගතයේ තියෙන link එක හරි තව videos ඕගලන්ගේ තියෙනවා නම් ඒ link එක හරි නැත්නම් channel එකේ description එක හරි ඕගලන්ට මෙතනට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් back වෙලා තව ටිකක් කරට ගියාම මෙතන තියෙනවා public කියලා. ඒ කියන්නේ publish now කියන එක යටතේ තියෙන්නේ. මම public තමයි recommend කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට මෙතන පුළුවන් anyone with the link can view. ඒ කියන්නේ link එකෙන් විතරයි බලන්න පුළුවන්, search කරලා ගන්න බෑ. public කියන එකෙන් anyone can search for and view. ඒ කියන්නේ search කරලා ලබාගෙන බලන්න පුළුවන්. private කියන්නේ only people you choose can view. ඒ කියන්නේ ඔයා තෝරන කට්ටියට විතරයි බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් back වුණාට පස්සේ public දීලා location එකක් add කරගන්න පුළුවන්. මෙතන icon එක click කරලා plus icon එක click කරපුවාම location එක add කරගන්න පුළුවන්. මම location එකක් add කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ add to playlist එකත් මම add කරගන්නේ. playlist එකක් අපිට add කරගන්න පුළුවන්. එතන click කරපුවාම මම ඊට පස්සේ මෙතන උඩ තියෙනවා next කියලා button එකක් ඔයගලන්ට පේනවා. ඒ button එක එක සැරයක් click කරන්න. ඊට පස්සේ මෙතනින් අහනවා made for kid නැත්නම් made for not kid කියලා. මම මෙතන එකක්වත් දෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන upload කියන තැන click කරපුවාම මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් library එකේ upload වෙනවා. ඔයගලන් බලා ගන්න පුළුවන් මෙතන library කියන තැන click කරපුවාම your videos යටතේ upload වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන notification එකෙත් ඇවිල්ලා තියෙනවා uploading video කියලා. හොඳයි යාළුවනේ, එහෙනම් අද වීඩියෝ එකෙන් මම සමුගන්නවා. මේ channel එක subscribe කරලා තියන්න. මේ වගේ tech video හැමදාම මම දානවා. එතකොට ඔයගලන්ට notification එනවා. subscribe කරලා bell icon එක all දාලා තියාගත්තාම එහෙනම් මේ වීඩියෝ එක ඉවර කරනවා මම.